සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අරගෙන ආවා ඔයාලට ඔන්ලයින් මුදල් හොයන්න පුළුවන් අලුත්ම අලුත් සයිට් එකක්. ඉතින් මේ සයිට් එක වෙන්නේ ඔයා මේකට මුදලක් ඩිපොසිට් කරන්න ඕනේ. ඉතින් ඩිපොසිට් කරාට පස්සේ මේකෙන් ඔයාට දවසකට ගාණක් දෙනවා. ඉතින් ඒ ගාණ ඔයාට විත්ඩ්‍රෝ කරගෙන වැඩ කරන් යනවා තමයි සරලවම තියෙන්නේ. ඔයාට මෙතන කිසිම වැඩක් නෑ. ඔයා ඩිපොසිට් එකක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයා ඩේලි ගාණක් කැල්කියුලේට් වෙනවා. ඒ කියන්නේ ඔයා ඩොලර් 10ක් ඩිපොසිට් කරොත් ඩොලර් 2ක් වගේ දවසට කැල්කියුලේට් වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන්කම තියෙනවා අන්න ඩොලර් ප්‍රමාණය ඩේලි විත්ඩ්‍රෝ කරන්න. සරලව මේ සයිට් එකෙන් සිද්ධ වෙන අන්න ඒ වගේ දෙයක්. හරි, ඉතින් අපි බලමු මේ සයිට් එකෙන් වැඩ කරන්න කොහොමද කියලා ඒ to Z කතා කරලා. ඉතින් මම ඔය සරලවම වෙන දේ තමයි ඔයාලට කිව්වේ. ඉතින් මේක ප්‍රොමෝෂන් වීඩියෝ එකක්. ඉතින් එතකොට සුපුරුදු පරිදි මම ප්‍රොමෝෂන් වීඩියෝ වලදී ඔයාලට ඩොලර්ස් ලබා දෙනවා ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට. ඉතින් එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් කරන්න, ඒ වගේම අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපේ Telegram channel එකට ජොයින් වෙලා ඉන්න මතක ඇතුවම. ඉතින් එතකොට එහෙම තෝරා ගන්න අයගෙන් 5 දෙනෙක්ට මම ඩොලර් 0.5 ගානේ ලබා දෙනවා. ඉතින් ඒ නිසා මතක ඇතුවම මම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඒ දේවල් ටික කරන්න. එහෙනම් අපි මේ වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද ඔයා මේ වැඩ ටික කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේ විදිහට දැනටමත් ඉන්ටර්ෆේස් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනට එන්න ලින්ක් එක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ගන්න තියෙන්නේ ලින්ක් එක ටච් කරන එක. ඉතින් එහෙම ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙතනට ඔයාලට කරන් තියෙන්නේ ඔයාගේ ඊමේල් එක. ඒ වගේම ඔයාට මතක තියාගන්න පුළුවන් පාස්වර්ඩ් එකක් දීලා අනිත් සිකියුරිටි පාස්වර්ඩ් එකත් ඒකම දෙන්න. දීලා ඔයාලට කරන් තියෙන්නේ මේ රෙජිස්ටර් කියන බටන් එක ටච් කරගන්න එක. ඉතින් එහෙම ටච් කරගත්තට පස්සේ ඔයා මේ විදිහට ඉන්ටර්ෆේස් එකට එයි. එහෙම නැත්නම් ඔයා ඇතුළට ලොග් වෙලා ඉඳී. ඉතින් මෙතනට ආවොත් එහෙම ඔයාට කරන් තියෙන්නේ ඔයා දුන්න ඊමේල් එක, ඒ වගේම පාස්වර්ඩ් එක දීලා මෙන්න මේකට ලොගින් වෙන්න. හරි, ඉතින් එහෙම ලොගින් වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඩේලි ඉන්කම් එකක් මෙයාලා සඳහන් කරලා තියෙනවා. මේ විදිහට ඔයා සාමාන්‍ය ඩොලර් 10ක් 30ක් අතර ගාණක් දැම්මොත් එහෙම ඔයා ඩේලි ඉන්කම් එක විදිහට ඩොලර් 6ත් එහෙම නැත්නම් ඩොලර් 3ත් අතර වගේ ගාණක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඩොලර් 30ක් ඉන්වෙස්ට් කරොත් 30ක් 100ක් අතර ඉන්වෙස්ට් කරොත් එහෙම ඩොලර් 26 දක්වා ලබා ගන්න පුළුවන්. ඩේලි ගන්න පුළුවන් ගාණ තමයි මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ලොග් වෙලා ඉවරලා මේ දේවල් ටික බලන්න. ඉතින් මේක ඔයාලට කියන්න ඕනේ අනිවාර්යයෙන් මේක රිස්ක් එකක් තියෙන සයිට් එකක්. ඉතින් ඒ නිසා ඔයාලට ඒ රිස්ක් එක ගන්න පුළුවන් නම් ඔයා ඩිපොසිට් කරන මුදලට ඔයාලට පුළුවන්කම තියෙනවා මේකේ වැඩ කරන් යන්න. ඉතින් ඕනිම වෙලාවක ඔයාගේ මුදල් මෙන්න මේ සයිට් හරහා නැති වෙන්න පුළුවන් කියන දේත් අනිවාර්යයෙන් හොඳට මතක තියාගන්න. එහෙනම් අපි යමු දැන් කොහොමද ඔය මේක වැඩ කරන්නේ කියලා බලන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මං ඉන්වෙස්ට් කරපු ගාන ඩොලර් 11ක් විතර තියෙනවා. ඒ වගේම මට මේ විදිහට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ ඩොලර් පහමාරක් විත්ඩ්‍රෝ කරන්න පුළුවන් තත්ත්වයේ තියෙනවා. ඉතින් මං විත්ඩ්‍රෝ කරලා ඔයාලට ඒ විත්ඩ්‍රෝ ප්‍රූෆ් එක දැන් පෙන්නන්නම්. ඉතින් ඊට කලින් මං ඔයාලට කියන්නම් කොහොමද රීචාර්ජ් කරන්න කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ රීචාර්ජ් කියන ඔප්ෂන් එක ටච් කරගන්න. ඉතින් ඔයා මේ වගේ තැනකට ඇවිල්ලා හිටියේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ටච් කරලා මෙන්න මේ ස්ටේකින් කියන එක ටච් කරගන්න. ඉතින් මේ ස්ටේකින් කියන එක ටච් කරගත්තට පස්සේ ඔයා මේ වගේ ඉන්ටර්ෆේස් එකට එයි. ඊට පස්සේ මෙන්න මේ රීචාර්ජ් කියන අයිකන් එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ TRC20 කියන එක ලබා දෙන්න. ඉතින් එහෙම දීලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මේ ඇඩ්‍රස් එකෙන් ඔයාලට USDT මේකට ඩිපොසිට් කරන්න. ඉතින් එතකොට මතක තියාගන්න අඩුම ඩොලර් 10ක්වත් ඔයාලට ඩිපොසිට් කරන්න ඕනි. දවසකට ඩොලර් 4ක් 5ක් වගේ විත්ඩ්‍රෝ කරනවා නම්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ සිද්ධ වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා නැවතත් ඒ ස්ටේකින් කියන ඉන්ටර්ෆේස් එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී ස්ටේක් කරන්න මෙන්න මේ විදිහට. ඔයාගේ මෙන්න මේ විදිහට මෙතන තියෙන රියල් ඇමවුන්ට් එක ලබා දෙන්න පුළුවන්කම තියෙනවා. එහෙම ලබා දීලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ස්ටේක් කරන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් දවසකට ලබා ගන්න පුළුවන් ප්‍රොෆිට් එක. ඒ වගේම මාසයකට ලබා ගන්න පුළුවන් ප්‍රොෆිට් එක ඔයාලා 11කට ලබා ගන්න පුළුවන් ගාන ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේකට ඉන්වෙස්ට් කරලා ස්ටේක් කරන් තියෙන්නේ. ඉතින් ඒ ස්ටේක් කරපු එන ප්‍රොෆිට් එක ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඩොලර් 100ක් ඩිපොසිට් කරා කියලා හිතන්න. ඉතින් එතකොට ඔයාලට දවසට ඩොලර් 27ක් ගන්න පුළුවන්. මාසෙට ඩොලර් 810ක් ගන්න පුළුවන්. ඉතින් මාසයක් රන් වෙයි කියලා නම් අපිට මේක හිතන්න බෑ. ඉතින් ලොකු රිස්ක් එකක් තියෙන සයිට් එකක්. ඉතින් ඔයාලට මේක ආපු අලුත නිසා සමහර විට ඩොලර්ස් ගානක් මුලදිම මේ වීඩියෝ එක දැකපු දවසේ එහෙම නැත්නම් දවසක් පරක් වෙලා වගේ දැක්කොත් ඔයාලට ජොයින් වුණොත් එහෙම ඔයාලට ගලවා ගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙම නැතුව ඔයා මේ වීඩියෝ එක බලනවා නම් ඔයා කොයි වෙලාවකත් මේක ඩිලීට් කරන්න යන්න එපා. හරි, ඉතින් එහෙනම් ඔන්න ඔය දේවල් ටික තමයි සරලවම කරන් තියෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට වීඩියෝ එකක් දාලා පෙන්නන්නම්. ඔයාලට කරන් තියෙන්නේ මේ වීඩියෝ කියන ඔප්ෂන් එක ටච් කරගන්න එක. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්දි කරන් තියෙන්නේ BP20 හරි එහෙම නැත්නම් TRC20 හරි network address එක ලබා දෙන්න. ඉතින් ඔයා මෙන්න මෙතෙන්දි BP20 address එක ලබා දුන්නොත් එහෙම ඔයාලට ඩොලර් දෙකක් තමයි මිනිමම් විඩ්‍රෝ කරන්න පුළුවන්. දෙකේ ඉඳන් උඩට විඩ්‍රෝ කරන්න පුළුවන්. ඔයා TRC20 වලින් විඩ්‍රෝ කරනවා නම් ඔයාට අඩුම ඩොලර් 10ක්වත් මෙතනදී එකතු වෙලා තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා BEP20 කියන USDT address එකෙන් මේකෙදි විඩ්‍රෝ කරන්න. හරි, ඉතින් මගේ BEP20 address එක ලබා දුන්නා. ඒ වගේම මම විඩ්‍රෝ කරන amount එක ලබා දුන්නා. මේ විදිහට කන්ෆර්ම් කරනවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ වෙද්දි. මේ විදිහට ලෝඩ් වෙලා ඉවරලා මගේ විඩ්‍රෝ එක මේ විදිහට සක්සස් වුණා ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා විඩ්‍රෝ සක්සස් වුණා කියලා. ඉතින් මේ වීඩියෝ එක එඩිට් කරන වෙලාව වෙද්දි අනිවාර්යයෙන්ම මෙයාලගේ මේ විඩ්‍රෝ එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට මේකෙදි විඩ්‍රෝ එකක් දාන්න තියෙන්නේ. ඉතින් මේ විඩ්‍රෝ එක දාලා ඉවරලා ඔයාලට ටික වෙලාවක් යද්දි මෙන්න මෙතනින් නොටිෆිකේෂන් එකක් එනවා ඔයාගේ විඩ්‍රෝ එක සක්සස් වුණා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ වෙද්දි මට. මෙන්න මේ විදිහට ඩොලර්ස් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඩොලර් අපි විත්ඩ්‍රෝ කරපු ගානම ඩොලර් 5.3ක ප්‍රමාණයක් මේ විදිහට අපේ ඇකවුන්ට් එකට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට ලයිව් විත්ඩ්‍රෝ එකක් දාලා පෙන්නුවා. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් මෙන්න මේකට ඉන්වෙස්ට් කරලා රිස්ක් එකක් අරගෙන වැඩ කරන් යන්න පුළුවන්. දැන් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවා නම් ඔයාලට පුළුවන් අපේ ගිව් එකට ජොයින් වෙන්න. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වා වගේම වීඩියෝ එක ලයික් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපේ Telegram channel එකට ජොයින් වෙලා ඉන්න. ඉතින් මං ඔයාලට ගිව් එක ලබා දෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. රිස්ක් එකක් ගන්න පුළුවන් කට්ටිය විතරක් මේක කරන්න. ඉතින් මං කොයිලාවත් මේක රෙකමන්ඩ් කරන සයිට් එක නෙමෙයි කියලාත් හොඳට මතක තියාගන්න. ඉතින් මේක ප්‍රොමෝෂන් එකක් හින්දා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් එහෙනම් වීඩියෝ එක අවසන් කරනවා. හැමෝටම ජය වේවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.